අපි අද කතා කරන්න යන්නේ රාහු කේතු යන හින්දි මූවි එක ගැන. මේ මූවි එක 2026 ජනවාරි 16 නිකුත් වීමට නියමිතයි කියලා තමයි සඳහන් කරන්නේ. මේ මූවි එකේ ශෛලිය විදිහට කොමඩි, ෆැන්ටසි, අద్භූත ක්‍රියාදාම සමග සුළු මිතුරන් හා සමාජ විනෝද විලාසිතාවන් එකට බැඳීම ඉදිරිපත් කරන චිත්‍රපටයක් විදිහට හඳුන්වන්න පුළුවන්. මෙම මූවි එකේ කතාව විදිහට යන්නේ දෛවයේ අප්‍රත්‍යක්ෂ බලපෑම් කියලා තමයි කියන්නේ. මෙම මූවි එකේ චරිත දෙක විදිහට ඉන්නේ රාහු හා කේතු කියන චරිත දෙක තමයි. මෙම මූවි එකේ මොවුන්ගේ ජීවිතයේ ගොඩනැගුණු කොස්මික් වාතාවරණය හේතුවෙන් දෛනික ජීවිතයේ ඇති හුස්ම ගන්න නැති සිද්ධීන්ට හසුවීම, විහිළුවක් හා අමුතු අභියෝග මතුවීම මෙහි ප්‍රධාන කොටස විදිහට සලකනවා. ඒ වගේම මේ මූවි එකට දායකත්වය දක්වන නළු නිළියෝ විශාල ප්‍රමාණයක් රඟ දක්වනවා. මේ මූවි එක ගැන විශේෂ සඳහන් එහෙම සඳහන් කරලා නෑ. තාම රිලීස් වෙලා නෑ. ලබන අවුරුද්දේ ඒ කියන්නේ 2026 ජනවාරි 16 වෙනිදාට මේ රිලීස් වෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. කොහොම නමුත් වැඩි විස්තර සඳහන් කරලා නැති නිසා අපි ඉදිරියට බලාපොරොත්තු වෙනවා මේ මූවි එකේ වැඩි විස්තර ප්‍රකාශයට පත් කරයි කියලා. අපි ලබන අවුරුද්දේ මේ රිලීස් වුණාට පස්සේ හොඳ කොමඩි චිත්‍රපටයක් වෙයි කියලා හිතනවා. තවත් මේ වගේම විස්තර අරගෙන නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.